ටින් අක්කර ඔප්පු සහිත පර්චස් 13.8ක ඉඩමක්. මේ ඉඩමේ සිට හයි ලෙවල් මාර්ගයට මීටර 350යි, 174 ප්‍රධාන මාර්ගයට මීටර 30යි, පන්නිපිටිය ධර්මපාල විද්‍යාලයට මීටර 400යි, පන්නිපිටිය හන්දියට මීටර 500යි, කොට්ටාව නගරයට මීටර 500යි, අධිවේගී මාර්ගයට කිලෝමීටර් 1යි. ප්‍රධාන බැංකු පහසුකම්, සුපර් මාකට්, ප්‍රධාන පාසල්, බුක් ෂොප්, නර්සරි හෝම් වැනි සියලුම පහසුකම් මේ ඉඩම ආසන්නයේ පිහිටා තිබෙනවා. මෙම පර්චස් 13.8ක ඉඩම තුල ෆිනිෂින් වහල, ටයිල්, විශාල ප්‍රමාණයේ වැරැන්ඩා, සිවිලින්, වටතාප්ප, ජලය විදුලිය සහිත අංග සම්පූර්ණ නිවසක් තිබෙනවා. මේ ප්‍රදේශයේ පර්චස් එකක මිල සැලකිල්ලට ගෙන අයිතිකරු මිල තීරණය කර තිබෙනවා. එම නිසා මේ ඉඩම මිලදී ගන්නා කෙනෙකුට සම්පූර්ණයෙන්ම නොමිලේ තමයි මේ නිවස ලැබෙන්නේ. ශීඝ්‍රයෙන් දියුණු වන කොට්ටාව නගරයේ ආසන්නයේ පිහිටි මෙම පර්චස් 13.8ක ඉඩම ලක්ෂ 280කට අලෙවි කරනවා කියලා තමයි අයිතිකරු අපිට පැවසුවේ. ඉඩම පරීක්ෂා කිරීමට සහ සියලුම විස්තර ලබා ගැනීම සඳහා අපිට කතා කරන්න අපේ දුරකථන අංකය 0777 46 78 78 0777 46 78 78. උබාගමුව කුඹුක්වැව ප්‍රධාන මාර්ගයේ සිට කිලෝමීටර් එකහමාරක් පමණ ඇතුළට වන්නට මේ ඉඩම පිහිටා තිබෙනවා. මේ සින්නක්කර ඔප්පු සහිත පර්චස් 52ක ඉඩමක්. මේ ඉඩමේ නිදන කාමර 4යි, සාලය, කුස්සිය, ගබඩා කාමරය සහිත නිවසක් තිබෙනවා. මෙම නිවස තරමක් පැරණි බැවින් මේ නිවසේ හිමිකරු මේ ප්‍රදේශයේ ඉඩම් මිල සැලකිල්ලට ගෙන ඉඩමට පමණයි මුදල් අය කරනු ලබන්නේ. එම නිසා මේ ඉඩම මිලදී ගන්නා කෙනෙකුට මේ නිවස සම්පූර්ණයෙන්ම නොමිලේ තමයි ලැබෙන්නේ. මේ නිවස තරමක් පැරණි වුවත් දැනට පදිංචියට සුදුසු තත්ත්වයේ පවතින නිවසක්. මේ නිවසට විදුලිය, ලින් ජලය, පුළුල් මාර්ග පහසුකම් සහිතයි. මේ ඉඩම වටේටම කුඹුරු යායක් පිහිටා තිබීම නිසා මේ ඉඩම ඉතාමත්ම සරුසාරවත් ඉඩමක්. දැනට මේ ඉඩමේ පොල් ගස් 15ක්, තැඹිලි ගස් 2ක්, අලි පේර ගස් 3ක්, කොස්, දෙල්, පුවක්, කෙසෙල් වැනි භෝග විශාල සංඛ්‍යාවක් අපිට මේ ඉඩමේ දකින්න පුළුවන්. මේ ඉඩම වටේටම කම්බි වැට ගසා ගේට්ටුව සවිකර සකස් කර තිබෙනවා. මේ සින්නක්කර ඔප්පු සහිත පර්චස් 52ක වටිනා ඉඩම ලක්ෂ 37කට ඔබට මිලදී ගන්න පුළුවන්. නිഷ്කලංක පරිසරයක ඉඩමක් හොයන ඕනෑම කෙනෙකුට මේ ඉඩම ඉතාමත්ම සුදුසු ඉඩමක්. මිලදී ගැනීමට සහ සියලුම විස්තර ලබා ගැනීම සඳහා මේ දුරකථන අංකයෙන් අනුරාධ මහතාව සම්බන්ධ කරගන්න. දුරකථන අංකය 077 99 20 150 077 99 20 150. මේ ඉඩම පිහිටලා තියෙන්නේ ඇල්ල වැල්ලවාය ප්‍රධාන මාර්ගයට මීටර් 250ක් පමණ දුරින් වැල්ලවාය නගරයට මේ කිලෝමීටර් එකක් පමණ ආසන්නයේ. පර්චස් 30ක් පමණ විශාල මෙම ඉඩම ස්වභාවික පරිසරයක පිහිටලා තියෙනවා. මෙම ඉඩමේ සිවිලිම් ගසා නවීන දොර ජනෙල් සවි කළ කාමර 4ක් පමණ විශාල නිවසක් ඉදි කරලා තිබෙනවා. මෙම නිවසට ජලය, විදුලිය, දුරකථන පුළුල් මාර්ග පහසුකම් සහිතයි. මේ වටිනා ඉඩම සහ නිවස දැනට ලක්ෂ 75ක් වගේ මුදලකට තක්සේරු කරලා තියෙනවා කියලා තමයි අපිට අයිතිකරු පැවසුවේ. අපි අයිතිකරුගේ දුරකථන අංකය සඳහන් කරන්නම්. 075 6000 305 075 6000 305. තවත් දුරකථන අංකයක් තිබෙනවා 055 22 74 246 055 22 74 246. ඉතින් මේ දුරකථන අංකය ඇමතීමෙන් ඔයාලට සම්පූර්ණ විස්තර දැනගන්න පුළුවන්. මේ ඉඩම පිහිටලා තියෙන්නේ කෑගල්ල නගරයට කිලෝමීටර් 7ක් පමණ දුරින් කෑගල්ල මිනුවන්ගමුව ප්‍රදේශයේ. පර්චස් 22ක් පමණ වන ඉඩමේ මෙම නිවස ඉදිකර තිබෙනවා. මේ නිවස කාමර දෙකක්, සාලය, කෑම කාමරය, කුස්සිය, නාන කාමරය, වැරැන්ඩා සහිත අංග සම්පූර්ණ නිවසක්. මේ නිවසට ජලය විදුලිය සහිතයි. මේ පර්චස් 22ක් පමණ වන ඉඩමේ පිහිටි අංග සම්පූර්ණ නිවස ලක්ෂ 38කට තමයි දැනට තක්සේරු කරලා තියෙන්නේ. ඔයාලට අයිතිකරුගේ දුරකථන අංකය ඇමතීමෙන් වැඩිදුර විස්තර ලබා ගන්න පුළුවන්. අයිතිකරුගේ දුරකථන අංකය 070 56 12 903 070 56 12 903. අද අපි ඔයාලට අරගෙන ආවේ පන්නිපිටිය ප්‍රදේශයේ හයි ලෙවල් මාර්ගයේ ආසන්නයේ පිහිටා තිබෙන වටිනා නිවාස දෙකක් සහිත ඉඩමක්. මෙය සින්නක්කර ඔප්පු සහිත පර්චස් 14ක ඉඩමක්.. මේ පර්චේස් 14ක ඉඩම තුල නවීන දෙමහල් නිවසක් සහ තනි තට්ටුවේ නිවසක් එකම ඉඩමේ ඉදිකර තිබෙනවා. මේ නිවාස දෙක සඳහා ඇතුල් වීමේ ගේට්ටු දෙකක් සහ වාහන නතර කිරීමේ පහසුකම් සහිතයි. මෙහි ඇති නවීන දෙමහල් නිවස නිදන කාමර 4ක්, නාන කාමර දෙකක්, සාලය, කුස්සිය සහ බැල්කනිය සහිත නවීන අංග සම්පූර්ණ නිවසක්. මේ ඉඩමේ පිහිටි තනි තට්ටුවේ නිවස නිදන කාමර තුනක්, සාලය, කුස්සිය, නාන කාමර තුනක් සහිත වටිනා නිවසක්. සියලු පහසුකම් සහිත පදිංචියට ඉතා සුදුසු වැදගත් වටපිටාවක මේ වටිනා නිවාස දෙක සහිත ඉඩම පිහිටා තිබෙනවා. පන්නිපිටිය හයි ලෙවල් මාර්ගයේ ආසන්නයේ පිහිටි මේ වටිනා නිවාස දෙක සහිත ඉඩම මිලියන 55කට අලෙවි කරනවා කියලා තමයි අයිතිකරුවා අපිට පැවසුවේ. පහත දුරකථන අංකයෙන් අයිතිකරු ඇමතීමෙන් ඔයාලට සම්පූර්ණ විස්තර ලබා ගන්න පුළුවන්. අයිතිකරුගේ දුරකථන අංකය 077 320 64 88 077 320 64 88.